මගේ මිනිහා නැති වෙච්ච දවසේ ඉඳලා අර දරුවෝ තුන් දෙනාත් හදාගෙන හරිම අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. මිනිහා නැති වෙලා කොච්චර කල් වෙනවද? දැන් අවුරුදු 8ක් වෙනවා. එතකොට දරුවන්ගේ වයස එහෙම? ලොකු දුවට අවුරුදු 12යි. හ්ම්. මධ්‍යමයාට 10යි. හ්ම් හ්ම්. බාලට අවුරුදු 2යි. ඈ? බාලට කීයද කිව්වේ? තාම අවුරුදු 2යි මහත්තයෝ. මිනිහා මැරිලා අවුරුදු 8ක් වෙනවා කිව්ව නේද? හරියටම 8යි. එහෙමනම් ඉතින් බාලට අවුරුදු 2ක් වෙන්න බෑනේ. මොකෝ බැරි? බාලයට හරියටම අවුරුදු 2යි. එහෙම වෙන්න බෑනේ නංගි. මොකෝ මහත්තයෝ බැරි? ඔය ඉතින් වෙලා තියෙන්නේ. දැන් නංගියේ මිනිහා මීට අවුරුදු 8කට කලින් මලා නම් බාලයාට අවුරුදු 2ක් වෙන්න බෑනේ. ලියන මහත්තයා බෑ කිව්වට ඉතින් මේ වෙලා තියෙන්නේ. එහෙම වෙන්න බෑනේ බං. මොකෝ බැරි? ඒ වෙනකොට මිනිහා මැරිලානේ බං. මිනිහා මැරිලා වුණාට මං මැරිලා නෑනේ බං. කාලා වරෙන් මඩු මාළු කිව්වලු. ඒකත් ඇත්තනේ. හරි.